නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අප හැම දෙනාගේ කල්යාණ මිත්‍ර ගුරුදේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමින් වහන්සේ නිදුක්ව නිරෝගව දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. සාදු සාදු සාදු. වාසනාවන්ත සදහෙවත් පින්වතුනේ, අපේ මේ ජීවිතයට හරි ප්‍රයෝජන දෙයක් ලැජ්ජා බය. ලැජ්ජා බය කියලා කියන්නේ ජීවිතයක යහපත පිණිසත් දියුණුව පිණිසත් හේතු වෙන එක. ලැජ්ජා බය නැති වුණොත් එහෙම ඒක ජීවිතයකට ගොඩාක් අයහපත පිණිස විපත පිණිස හේතු වෙනවා. එනිසා මහා කාරුණික වූ අපගේ තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ හරියට වර්ණනා කළා ලැජ්ජා බය. හැබැයි පින්වතුනේ, ලැජ්ජා බය කියන එක හරියට අර්ථ වශයෙන් තේරුම් ගන්න ඕන. ලැජ්ජා බය කියන්නේ සාමාන්‍යයෙන් අපි මේ ව්‍යවහාරයේ කතා කරන එක නෙමෙයි. බුදුරජාණන් වහන්සේ වදාලා කුමකටද ලැජ්ජා විය යුත්තේ? කුමකටද බය විය යුත්තේ? පවට ලැජ්ජා විය යුතුයි. පවට බය විය යුතුයි. ආන් ඒක තමයි ලැජ්ජා බය. කෙනෙක් පව් කරන්න ලැජ්ජායි නම්, කෙනෙක් පව් කරන්න බයයි නම් එයා ගාව හරි ලැජ්ජා බය තියෙනවා. යම්කිසි කෙනෙක් පව් කිරීමට ලැජ්ජාවක් නැත්තම්, පාප කර්ම වලට බයක් නැත්තම්, ඒ බඳු තැනැත්තාට තිබිය යුතු ලැජ්ජා බය නැත. එයා පිරිසක් අතරට යන්න ලැජ්ජා වෙන්න පුළුවන්. එයාට සාමාන්‍යයෙන් සභාවක කතා කරන්න ලැජ්ජා වෙන්න පුළුවන්. ඒ ලැජ්ජා බය තිබ්බා කියලා ඒක ජීවිතයක දියුණුවට හේතු වෙන එකක් නෙමෙයි. තිබිය යුතු ලැජ්ජා බය තමයි පව් කිරීමට ලැජ්ජාව, පව් කිරීමට බය. පව් කිරීමට ලැජ්ජා බය ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරපු බොහොම ලස්සන ධර්මයකුයි අද දවසේ අපි මේ ඉගෙන ගන්න සූදානම් වෙන්නේ හිරි සූත්‍රය. මේ හිරි සූත්‍ර දේශනාව මහා කාරුණික බුදුරජාණන් වහන්සේ දේශනා කළේ එක බමුණෙකුගේ ප්‍රශ්නවලට උත්තර විදිහට. අද දවසේ මේ උතුම් දේශනාව පින්වතුන්ලාට අහන්න ලැබෙන්නේ ධර්ම දානමය පින සිද්ධ කරන අමිල නිවස අංකෙලි පිටිය පදිය පැලල යන ලිපිනේ පදිංචි 60 වන ජන්මදිනය සමරන හෙද නිලධාරිණී පින්වත් KGP කාන්තිලතා මහත්මිය, ඒ මහත්මියගේ ආදරණීය ස්වාමි පුරුෂයා, ආදරණීය මෑණියන්, ඒ වගේම ආදරණීය දරුවන් තිදෙනා, සහෝදරියන් දෙදෙනා සහ මේ පින්කමට සහ සම්බන්ධ වෙන අනෙකුත් සියලු දෙනාගේ දායකත්වයන් නිසා ජීවිතයකට පවට ලැජ්ජාව තිබීම, පවට බය තිබීම කොච්චර ප්‍රයෝජනයිද? බුදුරජාණන් වහන්සේ මේ දේශනාව වදාරනකොට සැවැත් නුවර දෙව්රම් මහා විහෙරේ වැඩ හිටියේ. එතකොට මේ සැවැත් නුවරම ඉඳලා තියෙනවා එක බමුණෙක්. මේ බමුණාට තිබුණා විසඳා ගන්න ප්‍රශ්න 4ක්. ඒ ප්‍රශ්න 4 ඒ බමුණට එක එක්කෙනාට ඉදිරිපත් කළාට විසඳ ගන්න බැරුව ගියා. ওই බමුණට ආරංචි වුණා දැන් සියල්ල දන්නා සියල්ල දක්නා තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් සැවැත් නුවර දෙව්රම් විහෙරේ වැඩ ඉන්නවා කියලා. ඒ දැනගන්න ලැබුණාට පස්සේ ඔහු බුදුරජාණන් වහන්සේ හොයාගෙන ආවා. ඇවිල්ලා භාග්‍යතුන් වහන්සේට වන්දනාමාන කරලා ඔහුගේ ප්‍රශ්න 4 ඇහුවා.
මොනවද ඔහු අහපු ප්‍රශ්න 4? ඇසුරු නොකළ යුතු මිත්‍රයා කවුද? පළවෙනි ප්‍රශ්නේ. ඊළඟට ඇහුවා ස්වාමීනි ඇසුරු කළ යුතු මිත්‍රයා කවුද? දෙවෙනි ප්‍රශ්නේ. ඊළඟට ඇහුවා ස්වාමීනි වීරියවන්තයාට කුමක් කළ හැකිද? තුන්වෙනි ප්‍රශ්නේ. අවසානට ඇහුවා මේ ලෝකේ තියෙන උතුම්ම රසය කුමක්ද? හතරවෙනි ප්‍රශ්නේ. ඕන්න ඔය ප්‍රශ්න 4ට පිළිතුර විදිහටයි මහා කරුණික සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ හිරි සූත්‍රය දේශනා කළේ. ගාථාවෙන්මයි භාග්‍යතුන් වහන්සේ මේ ධර්මයේ වදාළේ. මේ ගාථා හරි මියුරුයි, ඒ වගේම අර්ථවත්. මෙබඳු බුදුරජුන්ගේ භාෂිත අපටත් සජ්ජායනා කරන්න ලැබීම ලාභයක්. පින්වතුන්ලා ඒ නිසා මාත් සමග මේ ගාථා සජ්ජායනා කරන්න. හිරින් තරත්තං විජිගුච්ඡමානං සකාහමස්මි ඉති භාසමානං සයිහානි කම්මානි අනාදියන්තං නිසෝමමන්ති ඉති තං විජඤ්ඤා ලැජ්ජාව බැහැර කොට එයම නිති පිළිකුල් කොට යහළුවෙක් වෙමි මම ඔබේ යයි කියා සිටියත් එයා තම වරද පිළි නොගන්නා ඔහු තමාහටවත් මිතුරු නැති බව නැනවතා දන්නේය ඔහු ගැන. යම්කිසි කෙනෙක් ඉන්නවා ලැජ්ජාව බැහැර කරලා. එයා පව් කරන්න ලැජ්ජාවක් නැති කෙනෙක්. කයින් පාප කර්ම කරන්න ලැජ්ජා නැහැ. ඔහි ප්‍රාණඝාතය කරනවා. කිසි ලැජ්ජාවක් නැතුව හොරකම් කරනවා. කිසි ලැජ්ජාවක් නැතුව සල්ලාලකම් කරනවා. කිසි ලැජ්ජාවක් නැතුව මත්පැන් මත්ද්‍රව්‍ය පාවිච්චි කරලා ඔහි මත් වෙලා ඉන්නවා. කයින් පව් කරන්න ලැජ්ජා නැහැ. වචනයෙන් පාප කර්ම කරන්නත් ඒ පුද්ගලයා ලැජ්ජා නැහැ. බොරුත් කියනවා, කේලනුත් කියනවා, වැඩකට නැති හිස් වල්පල් කතා කරනවා, පරුස වචනත් කතා කරනවා, ගුණවතුන්ට කිසි ලැජ්ජාවක් නැතුව නින්දා අපහාස කරනවා. දැන් අද සමාජයේ දකින්න ලැබෙන්නේ හරියට ලැජ්ජාවක් නැහැ. ගුණවතුන්ට, උතුමන්ට, වැඩිහිටියන්ට ඔහේ නිගරු කරලා දානවා. වචනින් පව් කරන්න ලැජ්ජා නැහැ. ඊළඟට හිතින් පව් කිරීම සම්බන්ධයෙන්මුත් ඔහුට ලැජ්ජාවක් නැහැ. ලෝභකම් කරනවා, ද්වේෂය වපුරනවා, ඉක්මනට මිත්‍යා දෘෂ්ටික වෙනවා. හරි සැහැල්ලුවෙන් මිත්‍යා දෘෂ්ටික වෙනවා. ඔය දන් දුන්නට වැඩක් නැහැ. ඔය සිල් රැක්කට වැඩක් නැහැ. සිල්වතුන් පිදුවා කියලා, ගුණවතුන් පිදුවා කියලා වැඩක් නැහැ. සෑය බෝධිය වන්දනා කරලා ඇති වැඩක් නැහැ. අහන්න ලැබෙන්නේ නැද්ද? ලැජ්ජාවක් නැති දේවල්. මිත්‍යා දෘෂ්ටිය කියලා කියන්නේ ලැජ්ජා විය යුතු දෙයක්. මිත්‍යා දෘෂ්ටික අදහසක් පළ කරන්න ලැජ්ජා වෙන්න ඕන. මිත්‍යා දෘෂ්ටියට බය වෙන්න ඕනේ. කර්මඵල විපාක විශ්වාස කරන්නේ නැත්තම් හරි භයානකයි. ඊළඟට මෙලෝ පරලෝ විශ්වාස නොකිරීම, මව්පියන් ගැන විශේෂයෙන් ගරු සත්කාර නොකිරීම, ඕපපාතික සත්‍යෝ පිළි නොගැනීම, තථාගත රහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේලා ලොව පහළ වෙන බව විශ්වාස නොකිරීම. මේක මිත්‍යා දෘෂ්ටිය. මිත්‍යා දෘෂ්ටියට එළෙමින්නත් ඔහු කිසි ලැජ්ජාවක් නැහැ. ඒකම පිළිකුල් කරනවා. අන්න ඒ බඳු තැනැත්තා සකා හමස්මි ඉති භාසමානං, මං ඔයාගේ මිත්‍රයෙක්, මං ඔයාගේ යාළුවෙක් කියලා කොච්චර කියාගෙන ගියත් සයිහානි කම්මානි අනාදියන්ති, තමන්ගේ වැරදි ටික පිළි නොගන්න ඔහු තමාහටවත් මිතුරු නැති පුද්ගලයෙක්. ඒක එහෙම තේරුම් ගන්න ඕනේ කියනවා. මේ පුද්ගලයාට පවට ලැජ්ජාවක් නැහැ කියන්නේ මේ පුද්ගලයා තමන්ටවත් මිත්‍ර නැහැ. එහෙම එකේ මේ පුද්ගලයා කොහොමද මට මිත්‍රයෙක් බවට පත් වෙන්නේ? අන්න එහෙම අර්ථය හොඳට තේරුම් අරගන්න ඕන. අනන්වයං පියං වාචං යෝමිත්තේ සුපකුබ්බති අකරුන්තං භාසමානං පරිජානන්ති පණ්ඩිතා ප්‍රිය බසින් නමතන
මිතුරන් මැදදි ගරහන නොකරන දේම පවසන මොහුව හඳුනති දනුනුව නැති. ඒ පුද්ගලයාගේ ස්වභාවය මෙහෙමයි කියනවා. ප්‍රිය බසින්නම් කතා කරනවා. හරි ප්‍රිය මధుර භාෂිතයෙන් නිකන් මූණට කතා කරනවා. හැබැයි මිතුරන් මැදදි ගරහනවා. මිතුරන් මැදදි කියලා කිව්වේ තමන් නැති තැනදී එයා තමන්ට ගරහනවා. තමන් ඉන්න තැනදී මූණට නිකන් අනේ ඔබ වගේ කෙනෙක් මට ඔබ වගේ මිත්‍රයෙක් මීට පෙර නම් ලැබිලා නැහැ කියලා නිකන් බොරු සෝබන වර්ණනා දානවා. තමන් නැති තැනදී ගරහනවා. අකරොන්තම් භාසමානානං එයා කතා කළොත් කතා කරන්නේ තමන් නොකරන දෙයක්මයි බොරු කියන්නේ. අන්න ඉදමුතු කෙනාව නුවණැත්තෝ නම් අඳුනාගත යුතුයි කියනවා. නුවණැත්තන්ට එහෙම අඳුනගන්න පුළුවන් වෙන්නේ කොහොමද? නුවණැත්තන්ගේ ධර්මය ඇසීමෙන්. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මිත්‍ර වෙස්ගත් මිත්‍රයෝ ගැන. සාමාන්‍යයෙන් අපි මිතුරන්ට කියනවා නේද මේ මිත්‍රයා මගේ රත්තරන් මිත්‍රයෙක් කියලා. මෙයා නම් රත්තරන් මිත්‍රයා කියනවා. මේ රත්තරන් මිත්‍රයා කියලා කියන්නේ හොඳම මිත්‍රයා කියන එක. අපි සමහරවිට පින්වතුනි හොඳම මිත්‍රයා කියලා රත්තරන් මිත්‍රයා කියලා ඉමිටේෂන් අයට අහු වෙලා ඉන්න පුළුවන්. රත්තරන් වගේ පේනවා. හැබැයි රන් නෙවෙයි. ඒ කියනවා මිත්‍ර ප්‍රතිරූපක. රත්තරන් වගේ පේන ඉමිටේෂන් බඩු වටිනාකමක් නැහැ. හැබැයි නිකන් පේනවා රන් වගේ. ඒ වගේ මිත්‍ර වෙස්ගත් ප්‍රතිරූපක මිත්‍රයෝ සිටි. බුදුරජාණන් වහන්සේ දේශනා කළ ප්‍රතිරූපක මිත්‍රයෝ 4 දෙනෙක්. එක්කෙනෙක් ඉන්නවා අඤ්ඤ දත්තු හර කියලා. මිත්‍ර ප්‍රතිරූපක. ඊළඟ කෙනා වචී පරම මිත්‍ර ප්‍රතිරූපක. ඊළඟ කෙනා අනුප්පිය බහානි මිත්‍ර ප්‍රතිරූපක. ඊළඟ කෙනා අපාය සහාය මිත්‍ර ප්‍රතිරූපක. මේ අයගේ ස්වභාවයන් කොහොමද? බුදුරජාණන් වහන්සේ වදාලා අඤ්ඤු දත්තු හර කියන කෙනා මෙන්න මෙහිම ස්වභාවයකින් යුක්තයි. සිය මිතුරාගෙන් ඒකාන්තයෙන්ම කිසිවක් දැහැගෙන යයි. ස්වල්ප දෙයක් දී මිතුරාගෙන් බොහෝ දෙයක් දෙන්නට ගන්නට කැමති වෙයි. තමාට බයක් කරදරයක් වූ විට පමණක් මිතුරාට උදව් පිණිස එයි. තමාගේම ලාභ ප්‍රයෝජන උදෙසා මිතුරුකම පවත්වයි. අඤ්ඤ දත්තු හර. මේ පුද්ගලයා යාළු මිත්‍ර සම්බන්ධතාවය පවත්වා ගන්නේ මිත්‍රයාගෙන් මොනවා හරි එකක් දැහැගෙන යන්නටමයි. මිත්‍රයාගෙන් දෙයක් ගන්න විතරයි කැමති වෙන්නේ. මිත්‍රයාට මුකුත් දෙන්නේ දුන්න ස්වල්ප දෙයක් පොඩි දෙයක් දීලා මිත්‍රයාගෙන් ලොකුවට ගන්න බලාපොරොත්තු වෙනවා. මං ඔහෙට මෙහෙමත් උදව් කරලා තියෙනවා මෙහෙමත් උදව් කරලා තියෙනවා මතකද මම මෙහෙම කළා. ආන් එහෙම කතා කරනවා. Tamanට බයක් කරදරයක් විපතක් වුණාට පස්සේ විතරයි Tamanට යාළුවෝ ඉන්නවා කියලා මතක් වෙන්නේ. නැත්තම් මිත්‍රයෝ ඉන්නවද කියලාවත් ගානන්නේ. තමන්ගේ ලාභ ප්‍රයෝජන උදෙසා පමණක්ම මිතුරුකම පවත්වන මෙන්න මෙබඳු පුද්ගලයෝ ඉන්නවා. ඒ අයට මිත්‍ර කියන්නේ. ඒ අය මිත්‍ර ප්‍රතිරූපක මිත්‍ර වෙස්ගත් අමිත්‍රයෝ. ඒ බන්දෝ සිටි. ඊළඟට වචී පරම කියලා කෙනෙක් ඉන්නවා. එයාගේ හැටි කොහොමද? එයා අතීතයෙන් සංග්‍රහ කරනවා. මිත්‍රයාට හැමතිස්සෙම කියන්නේ අනේ කලින් ඔබ මට කිව්වනම් මට උදව් කරන්න තිබ්බනේ කියලා. දැන් මිනිසෙකුට විපතක් කරදරයක් වෙලා මිත්‍රයෙක් හොයාගෙන ගියා. මේ පුද්ගලයා කියනවා ඔහේ කලින් කියන්න එපා. කලින් මට තිබ්බනේ. අතීතයෙන්. දැන් උදව් කරන්නේ. එක්ක අනාගතේ උදව් අනාගතයෙන් සංග්‍රහ කරනවා. මට ඉස්සරහට ඔහෙට උදව් කරන්න පුළුවන් වෙයි. එයා අනාගතයෙන් සංග්‍රහ කරනවා. මේ Tamanට කරන්න පුළුවන්කම තියෙද්දි නිරර්ථක වචන වලින් බොරු සංග්‍රහ කරයි. ඔහේ බය වෙන්න එපා. අපි බලමු මෙහෙම කියලා බොරු සංග්‍රහයක් කරනවා. වර්තමානයේ උදව්වක් අවශ්‍ය වූ විට උදව් දෙනු වෙනුවට Tamanට සිදු වූ විපත් කියාපායි. අයියෝ මං ඔහෙට වඩා කරදරයකනේ මං ඉන්නේ කියලා තමන්ගේ එක කියන්න ගන්නවා. ඒ මිත්‍ර ප්‍රතිරූපක. ඊළඟට බුදුරජාන් වහන්සේ දේශනා කළ අනුප්පිය බහණී කෙනාගේ හැටි. මේ අනුප්පිය බහණී කියන කෙනා නම් හරි භයානකයි. තමන්ගේ යාළුවා පව් කළත් හරි ෂෝක් කියලා ඒක අනුමත කරනවා. තමන්ගේ යාළුවා යහපතක් කළත් ඒකත් හරි ෂෝක් කියලා අනුමත කරනවා. යාළුවා ඉදිරියේ ප්‍රශංසා මුඛයෙන් කතා කරනවා. යාළුවා නැති තැනදී ඔහුට ගරහනවා. අනුප්පිය බහණී. ඊළඟ එක්කෙනා අපාය සහායකයා.
එයා සපෝට් කරන්නේ කොහෙටද? අපායට. එනිසා තමයි අපාය සහායක කියන්නේ. අපාය සහායක කෙනාගේ ස්වභාවය මත්වීමටත් ප්‍රමාදයටත් හේතු වෙන මත්පැන් මත්ද්‍රව්‍ය භාවිතය වෙනුවෙන් හිතවත් වෙනවා. බේබද්දු කරට කර දාගෙන ඔබ දැකලා නැන්ද හිතවත් වෙලා ඉන්නවා. මේ තමයි මගේ ගජ මිත්‍රයා. මේ තමයි මගේ රත්තරම් මිත්‍රයා. අඹ යාළුවා කියලා බීමත්කමට මිත්‍ර වෙනවා. අපාය සහායකයෝ දෙන්නට දෙන්න උදව් කරගන්නවා අපායට යන්න. ඊළඟට ඔහු අවේලාවේ වීදි ගානේ ඔහේ නිකරුණේ කාලේ නාස්ති කරන්න තමයි හිතවත් වෙන්නේ. සංගීත සංදර්ශන වලට යයි. අනිකුත් ඔය එකක වැඩකට නැති කාලේ කාදමනේ වාට යයි. අන්න ඒ උදෙසා තමයි යා මිත්‍ර වෙන්නේ. ඒකට තමයි ඔහුගේ මිතුරු දම අපාය සහායක. සංගීත නාටක ක්‍රීඩා සමාජ ශාලා ආදීෙහි ගැවසෙන්නට හිතවත් වෙයි. නිකන් නිස්කාරණේ කාලේ කාදමන දෙයකට විතරයි ඔහු හිතවත් වෙන්නේ. ඊළඟට ප්‍රමාදයට හේතු වෙන සූදු ක්‍රීඩාවේ දෙන්නට හේතු වෙයි. හරි භයානකයි. සූදුවට තමයි එයා හිතවත් වෙන්නේ. ඔන්න ඔහොම හිතවත්කමක් තියෙනවා නම් යමෙක් ඒ අපාය සහායකයෙක්මයි. මේවා එකක් ගානේ ඔහොම අඳුනා ගන්න ඕන. ඒ අඳුනා ගත්තොත් අඳුනා ගැනීම තුල තමයි රැකෙන්න තියෙන්නේ. නැත්නම් ඉතින් අර ඉමිටේෂන් මිත්‍රයන්ට මිත්‍ර ප්‍රතිරූපකයන්ට අහු වෙලා පින්වතුනේ ජීවිතේ වෙනසෙනවා. නසෝ මිත්තෝ යෝ සදා අප්පමත්තෝ භේදා සංකීරන්ද මේවානුපස්සේ යස්මින් ච සේති උරසේව පුත්තෝ සවේ මිත්තෝසෝ පරේහි අබෙජ්ජෝ මිතුරෙක් නොවේමය ඔහු හැමදාම නොපමාවී මිතුරන් බේද කරවයි අනුන්ගේ ඇද කුදම විමසයි එහෙත් යම් කෙනෙකු තුළ තිබේ නම් මිතුදම ලයෙහි වඩනා පුතෙකුසේ කාටවත් බිඳිය නොහැකිව ඔහු තමයි නියම මිතුරා. බලන්න බුදුරජාණන් වහන්සේ අර බ්‍රාහ්මණයාගේ ප්‍රශ්න දෙකකටම උත්තරේ දුන්නා. ඇසුරු කළ යුතු මිත්‍රයා කවුද? ඇසුරු නොකළ යුතු මිත්‍රයා කවුද කියන එක. ඔය ඇසුරු නොකළ යුතු මිත්‍රයෝ ටික තමයි මම විස්තර වශයෙන් පින්වතුන්ලාට සිහිපත් කළේ. අඤ්ඤදත්තු හර වචී පරම අනුප්පිය බහානී සහ අපාය සහායක කියන මිත්‍ර ප්‍රතිරූපකයෝ. ඒ බන්ධෝ සම්බන්ධයෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මෙහෙම. අඤ්ඤදත්ත හරය නමින් යම් මිතුරෙක් සිටීද ඊළඟට වචී පරම නමින් යමෙක් සිටීද අනුප්පිය බහානී කියා යමෙක් සිටීද ධන විනාශයට උදව් දෙන අපාය සහායකයෙක් සිටීද නුවණැත්තා මේ සිව් දෙනා මිතුරන් නොවන බව හොඳින් තේරුම් ගත යුත්තේය. මේ අයෝ කොච්චර හේතු වෙලා හිටියත් මිත්‍රයෝ නොවේයි කියලා නුවණැත්තා තේරුම් ගන්න ඕනේ. දැන් අපේ අනාථපිණ්ඩික සිටුතුමාට එක අවස්ථාවක සිද්ධියක් වුණානේ. බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවෙත් මේ හිරි සූත්‍රය දේශනා කළා. අනේපිඩු සිටුතුමා ව්‍යාපාරික කටයුතු වල පහසුව උදෙසා දුර ඈතක හිටපු සිටුවරයෙක් එක්ක යම් හිතවත්කමක් හදාගෙන තිබුණා. මේක නොදුටු මිත්‍රත්වයක්. දැකලා නැහැ යාළුවෝ දෙන්න නම් වශයෙන් අඳුනනවා. එයා හිටියේ බරණැස පැත්තට වෙන්න. ඒ පුද්ගලයා එක අවස්ථාවක සැවැත් නුවර තමන්ගේ බඩු විකුණ ගන්න ආස කළා. තමන්ගේ ගැල් කණ්ඩායමක් මේ අනාථපිණ්ඩික සිටුවරයා කරා එව්වා. පොඩි ලියමනක් දීලා මිත්‍රයා මම මේ බරණැස අසවල් සිටුවරයා ඔබේ නොදුටු මිත්‍රයා. ඉතින් මගේ ඔය ගැල් කණ්ඩායම අනේ ඔබගේ ඔය ප්‍රදේශයේ සැවැත් නුවර පැත්තට වෙන්න හොඳට ව්‍යාපාර කටයුතු කරගන්න උදව් කරන්න කියලා එව්වා. ඉතින් අනාථපිණ්ඩික සිටුතුමාට අර මිත්‍ර සම්බන්ධය නිසා මේක ගැන ලොකු හැඟීමක් ඇති වුණා. මගේ මිත්‍රයානේ මං උදව් කරන්න එපයි කියලා. ඉතින් අර ආපු පිරිසට මහා ඉහලින් සත්කාර කරලා උදව් කරලා හොඳට බඩු මුට්ටු විකුණ ගන්න සලස්සලා ඒ අයගේ බිස්නස් සරු කළා. පිටත් කරලා යවුවා. කාලයක් ගත වුණාට පස්සේ අනාථපිණ්ඩික සිටුතුමාට හිතෙනවා මගේ පිරිසකුත් බරණැස පැත්තට යවන්න ඕන.
එහෙ ව්‍යාපාර කටයුතු හොඳට මගේ බඩු මුට්ටු ටිකක් විකුණලා බිස්නස් සරු කරගන්න ඕනේ කියලා. අර තමන්ගේ නොදුටු මිත්‍රයාට ලියමනක් යවුවා. යාළුවා මේ දැන් මම ඔය වන්නේ මගේ මේ ගැල්කාරයෝ ටික ඔබ උදව් කරන්න ඕනේ කියලා. අර පුද්ගලයා සත 5කට ගණන් ගත්තේ නෑනේ. අර පුද්ගලයා කිසිම උදව්වක් කළේ නෑ. අනේ පිට සිටුතුමාගේ පිරිස ගිහිල්ලා හරි අසරණ වෙලා ඉන්න හිටින්න තැනක් නැතුව බොහොම අමාරුවෙන් ওই බඩුවක් මුට්ටුවක් යාන්තමට විකුණගෙන පාඩු ලබලා ආපහු සැවැන්නුවරට ආවා. ඇවිල්ලා ඉතින් සිටුතුමාට විස්තරය කිව්වා අනේ සිටුතුමනි ඔබතුමාගේ වචන කිව්වට ගණන් ගත්තේ නැහැ. එතකොට අනාථපිණ්ඩික සිටුවරයා හරි කනස්සල්ලටපත් වුණා. අයියෝ මේ යාළුවෙක් කියලා එහෙම සැලකුවේ නෑනේ කියලා. ඔන්න කාලෙකට පස්සේ ආයෙමත් අර පුද්ගලයා ලියමනක් එවනවා. ගැල් කණ්ඩායමක් එක්ක. මේ මගේ කට්ටිය උදව් කරන්නට කියලා. අනේ පිට සිටුතුමා දැන් මේ මිත්‍ර සම්බන්ධය නිසා එතුමාට මොකුත් කරගන්න බෑ. එතුමා අර ලියමන කියවලා බැලුවා. බලලා සේවක පිරිසට කතා කළා. කතා කළා කිව්වා මේ ආයෙමත් අර බරණැස පැත්තේ සිටුවරයා මේ කට්ටිය කෙවලානේ. මට නම් තේරෙන්නේ මේ පුද්ගලයා තමන්ගේ වැඩේ කරගන්න විතරක් අපිට ලියමන් එවනවා. අපි ලියමන කියවට ගණන් ගන්නව නැහැ නේ කියලා. එතකොට අර සේවකයෝ කිව්වා සිටුතුමනි ඔබතුමා මේකට ඇඟිලි ගහන්න එපා. අපි බලා ගන්නම් කිව්වා. ඉතින් අනේ පිට සිටුතුමා හොඳයි එහෙනම් උඹලා සුදුසිතික කටයුතු කරපළා මට නම් උදව් කරන්න එච්චර ප්‍රිය භාවයක් නැහැ කියලා අතහැරියා. මේ පුද්ගලයාගේ කණ්ඩායමට අනේ පිට සිටුතුමාගේ සේවකයෝ හොඳට සැලකුවා. සැලකුවා කියලා කියන්නේ ගහලා පෙන්නුවා බරණැස මේ බරණැසටම දුවනකම් ගහලා පෙන්නුවා. ඒ සේවක පිරිසනේ. මොකද මේ සේවක පිරිස හොඳටම හෙම්බත් වුණා බරණැසට ගියාට පස්සේ ඒ කරපු වැඩවලින්. ඒක ගැන කේන්තියෙන් සේවක පිරිස හිටියේ. අනේ පිට සිටුතුමාගේ අනුදැනුමකින් තොරවම සේවකයෝ ක්‍රියාත්මක වුණා. අර පිරිසව පෙන්නුවා. එහෙ කිසිම සැවැන්නුවර කිසිම වෙළඳාමක් කරගන්න දුන්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේට ওই කාරණේ සැලවෙනවා. එතකොටයි භාග්‍යතුන් වහන්සේ වදාළේ ඔහොම තමයි මිත්‍ර ප්‍රතිරූපකයන්ට සිද්ධ වෙන්නේ කියලා. මේ මිත්‍ර ප්‍රතිරූපක පුද්ගලයාව හොඳට තේරුම් අරගෙන ආරකා පරිවජ්ජය මග්ගං පටි භයං යතා හරියට භයානක මාර්ගයක් මගහැරලා යනවා වගේ මේ මිත්‍ර ප්‍රතිරූපකයා මගහැරලා යන්න ඕන. ඒ පුද්ගලයාත් එක්ක ඇසුරක් කරන්න හොඳ නැහැ. ඇසුරු කළ යුත්තේ කොයි වගේ මිත්‍රයෝද පින්වතුනේ? යම් කෙනෙකු තුළ තුබේ නම් මිතු දම ලයෙහි වඩනා පුතෙකුසේ කාටවත් බිඳිය නොහැකිව ඔහු තමයි නියම මිතුරා. අන්න ඒ කෙනා තමයි ඇසුරු කළ යුත්තේ. ඇසුරු කළ යුතු මිත්‍රයෝ බුදුරජාන් වහන්සේ වදාලා 4 දෙනෙක්. උපකාරී, සමාන සුඛ දුක්ඛ, අත්තක්ඛායි, ආනුකම්පක. මේ තමයි හැබෑ මිත්‍රයෝ. බලන්න මේ මිත්‍රයන්ගේ තියෙන සුන්දරත්වය. උපකාරී කියන මිත්‍රයා මෙන්න මේ වගේ ස්වභාවයකින් යුක්තයි. ප්‍රමාදයට පත් වූ මිතුරාව රකී. පමා වූ මිතුරා සතු වටිනා දේද රකී. බියක් පැමිණි වෙට මිතුරාට පිහිට වෙයි. මිතුරාට කළ යුතු දෙයක් ඇති කල්හි අවශ්‍ය පමණටත් වඩා ඔහුට උදව් පදව් කරයි. අන්න සුන්දර මිත්‍රත්වය. මිත්‍රයාගේ යම් ප්‍රමාද දෝෂයක් මිත්‍රයාගේ පසුබෑමක් ඇති වෙච්ච හැම වෙලාවකම මිත්‍රයාට හයියට ඉන්නවා. මිත්‍රයාව විතරක් නෙවෙයි මිත්‍රයා සතුව තියෙන වටිනා දේ පවා ඔහු රකින්නවා. බියක් කරදරයක් ආපු වෙලාවට මිත්‍රයාව ආරක්ෂා කරන ආරක්ෂකයා විදිහට ඔහු ළඟින්ම ඉන්නවා. මිත්‍රයාට උදව්වක් පදව්වක් ඕන වෙලාවට තමන් මැදිහත් වෙලා බලාපොරොත්තු වෙනවටත් වඩා උදව් කරනවා. අන්න උපකාරී කියන හැබැයි මිත්‍රයා. සමාන සුඛ දුක්ඛ කියන මිත්‍රයාගේ ස්වභාවය මෙහිමයි. ඔහු තමන්ගේ පෞද්ගලික දේ සිය මිතුරාට නොසඟවා කියයි. එහෙමනම් මේ මිත්‍රයා හැබෑවටම විශ්වාසින් යුක්ත කෙනෙක්. විශ්වාසි නිසා නේද තමන්ගේ අභ්‍යන්තරයේ තියෙන පෞද්ගලික දේවල් පවා කියන්නේ. අන්න හැබැයි මිත්‍රයා මිතුරාගේ පෞද්ගලික කරුණු පිටතට නොදී රකී. මිතුරාගේ යම් පෞද්ගලික දේවල් තියෙනවනේ ප්‍රසිද්ධ නොකළ යුතු දේවල් අන්න ඒවා ප්‍රසිද්ධ කරන්නේ ඒවා රකින්නවා. මිතුරා විපතට පත් වූ විට කිසි කලක අතත් නොහරි. අතහරින්නේ. මිතුරාගේ යහපත පිණිස සිය ජීවිතේ උවත් පුදන්නට කැමති වෙයි. බලන්න.
එහෙම යාළුවෝ ඉන්නවනේ. ඒ යාළුවා මිතුරාගේ විපතකදී තමන්ගේ ජීවිතේ පුදලා වුණත් මිත්‍රයාව රකින්නවා. මේ වගේ යාළුවෝ හොයාගන්න ලේසි නැති වෙයි පිංගුතුනේ. අඩු ගානේ උත්සාහ කරන්න ඕන තමන්වත් ඒ જાතිය මිත්‍රෙක් වෙන්න. මොකද මේ මිත්‍රත්වය අපේ ජීවිතේට යහපතක්මයි සලසන්නේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා අත්තක්ඛායි කියන මිත්‍රයාගේ ස්වභාවය. ඔහු කොහොම කෙනෙක්ද? හේසිය මිතුරාව පවින් වළක්කයි. මිත්‍රයාට පව් කරන්න දෙන්නේ. මිත්‍රයාව පාප කර්ම වලින් වළක්වනවා. මිත්‍රයා පිනෙහි යොදවයි. පින් කිරීමට උනන්දු කරනවා. යහපත රැස් කරගන්න පව් කරනවාට එයා කැමති නෑ. පින් කරන්න යොදවනවා. නොයසූ ධර්මයේ අසන්නට සලස්වයි. ඔහු නොයසූ ජීවිතාර්ථ අහන්ට සලස්සනවා. දෙව්ලොවට මඟ කියා දෙයි. ජීවිතේ සුගතියක ආරක්ෂා කරගන්න උදව් කරනවා. අන්න හැබැයි මිත්‍රයෝ. ඊළඟට ආනුකම්පක කියන මිත්‍රයාගේ ස්වභාවය මෙන්න මෙහෙමයි කියනවා. හේසිය මිතුරාගේ පිරිහීම ගැන නොසතුටු වෙයි. මගේ මිත්‍රයා පිරිහෙන්න නම් එපා. බලන්න එහෙම හදවතේ බඳු හැඟීමක් තියෙන කෙනෙක් ඉන්නවා නම් කොච්චර සුන්දරයිද නේ? අපි ගැන කෙනෙක් එහෙම හිතනවා නම් අනේ මගේ මිත්‍රයා පිරිහෙන්න එපා කියලා. හැබැයිම මිත්‍රයෝ මිත්‍රයාගේ දියුණුව ගැන සිතා සතුටු වෙයි. අන්‍යයන් විසින් සිය මිතුරාගේ නුගුණ කියනකොට එය වළක්වයි. එහෙම කතා කරන්න එපා. යා මෙහෙම කෙනෙක්. එහෙම වළක්වනවා. අර නුගුණ කතාවක් පැතිරෙන්න දෙන්නේ. ඊළඟට මිතුරාගේ ගුණ කියන්නාට පසසයි. යම්කිසි කෙනෙක් මිත්‍රයාගේ ගුණ කියනවනම් එයාට ප්‍රශංසා කරනවා. අන්නේ තමයි හැබැයි මිත්‍රයෝ. ඉතින් බුදුරජාන් වහන්සේ වදාලා ඒතේපි මිත්තේ චත්තාරෝ ඉති විඤ්ඤාය පණ්ඩිතෝ. නුවණැති කෙනා දැනගන්න ඕන මේ තමයි මිත්‍රයෝ. මේ අය තමයි හරි අය. උපකාරී සමාන සුඛ දුක්ඛ අත්තක්ඛායි ආනුකම්පක කියන මේ ස්වභාවයෙන් යුක්ත මිත්‍රයෝ තමයි හැබැයි මිත්‍රයෝ කියලා දැනගෙන සක්කච්ඡම් පෛරුපාසෙය්‍ය මාතා පුත්තංව ඕරසං. හරියට තම කුසෙහි උපන් පුතුට සලකන මවක්සේ සකස් කොටම ඒ මිත්‍රයාව ඇසුරු කළ යුත්තේය කියලායි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. ඉතින් මේ විදිහට අඳුන ගන්න හොඳට. ඇසුරු නොකළ යුතු අය කවුද? ඇසුරු කළ යුතු අය කවුද කියලා. එසේ හඳුනාගත් කල්හි තමාට වරදින්නේ නැත. තමන්ගේ ජීවිතයට දියුණුවම සලසාගත හැකිය. පාමුජ්ජ කරණං ඨානං පසංසාවහනං සුඛං ඵලානි සංසෝභාවේතේ වහන්තෝ පුරිසං ධුරං. හැම වගකීම් මුසුලන වීරියෙන් යුතු කෙනාට නොයෙක් අනුසස් වැඩෙන්නේ වේ. සිතේ සතුට ඇති කරවයි සැප පැසසුම් සැලසීයයි. යම්කිසි කෙනෙකුගේ ජීවිතේ තියෙනවා නම් මෙන්න මේ ස්වභාවය. වගකීම් උසුලන බව. තමන්ට යෙදෙනවනේ යම් යම් වගකීම්. ඒ වගකීමක් උසුලනවා. වගකීම් මග හරින්නේ. වීරියවන්තයාට තමයි ඕක කළ හැක්කේ. දැන් ඇහුවනේ තුන්වෙනි ප්‍රශ්නේ වීරියවන්තයාට කුමක් කළ හැකිද කියලා නේ. වීරියවන්තයාට කළ හැක්කේ කුමක්ද? එයා වගකීම් උසුලනවා. වගකීමක් මග හරින්නේ. වගකීම් මැනවින් ඉටු කිරීමට කෙනෙක් ළඟ තියෙනවා නම් හැකියාවක්. ඔහුට නොයෙක් අනුසස් වැඩෙන්නේ වෙයි. ඒ වගකීම් ඉටු කිරීම නිසා ඔහුගේ ජීවිතයට යහපතක්මයි යහපත් ආනිසංසයක්මයි ලැබෙන්නේ. සිතේ සතුට ඇති කරවයි. තමන් වගකීම් ඉටු කරාට පස්සේ තමන්ගේ හිතට සතුටක්මයි පින්වතුනි උපදින්නේ. ඇයි තමන්ට ආපහු හැරී බලනකොට මතක් වෙනවා. මම වගකීම් පැහැර හැරලා නැහැ. මම හොඳට වගකීම් ඉෂ්ට කරපු කෙනෙක්. මං දරුවෙක් විදිහට දෙමව්පියන්ට වෙන්න ඕන වගකීම් ඉෂ්ට කළා. මං ශිෂ්‍යයෙක් විදිහට ගුරුවරයාට වෙන්න ඕන වගකීම් ඉෂ්ට කළා. මං මිත්‍රයෙක් විදිහට මිත්‍රයන්ට වෙන්න ඕන වගකීම් ඉෂ්ට කළා. මම මේ රටේ ජීවත් වෙන මිනිසෙක් විදිහට රටේ මිනිස්සුන්ට වෙන්න ඕන වගකීම් මට පුළුවන් විදිහට ඉෂ්ට කළා. මං ඥාතියෙක් විදිහට ඥාතීන්ට වෙන්න ඕන වගකීම් මට පුළුවන් ප්‍රමාණයෙන් මං ඉෂ්ට කළා.
ආන් එහෙම එයාගේ හෘද සාක්ෂියෙන් එයාට සතුටක් අරන් එනවනේ. බුදුරජාණන් වහන්සේ දේශනා කළා යම් කෙනෙකුගේ මරණ මංචකය මරණයට පත්වෙන මොහොත බියක් තැති ගැනීමක් නැතුව මරණයට මුහුණ දෙන්න එයාට උපකාර වෙන දෙයක් තමයි වගකීම් යුතුයකම් නොපිරිහෙලා ඉෂ්ට කොට තිබීම. වගකීම් යුතුයකම් නොපිරිහෙලා ඉෂ්ට කරපු කෙනාට තමන්ගේ හෘද සාක්ෂියෙන්ම සතුටක් උපදිනවා. ඔබට යෙදිච්ච වගකීම් මනවින් ඉටු කරපු කෙනෙක්. ආන් එහෙම දැන් තමන් රැකියා කරන ස්ථානයක නම් තමන්ට යෙදෙන කටයුත්ත තමන් හොඳ වගකීමෙන් අරගන්න ඕන. ඊට පස්සේ ඒක තමන්ට පැවරුණු වගකීමක් නේද කියලා දැනගෙන ඒක ඉටු කරන්න ඕන. ගොඩාක් අපිට වරදින තැන අනිත් අය දිහා බැලීම. අසවල්ලු කරනවාද? එයාගේ වැඩ කොහොමද? ඒවා බලලා අපේ ජීවිතේට දියුණුවක් හදාගන්න බෑ. අපි බැලිය යුත්තේ තමන් කටයුත්ත හරියට කරනවද? ඒක තමයි වැදගත් දේ. මට මතකයි එක අවස්ථාවක අපිට හම්බ වුණා හෙදියක්. ඈ වෙනකොට විශ්‍රාමිකයි බොහොම වෘද්ධ වෙලා ලෙඩ ඇඳේ හිටියේ. ඉතින් අපි අන්තිම මොහොතේ පිරිත් සජ්ජායනා කරලා ආශිර්වාද කරන්න ගියපු වෙලාවේ ඇය මයිත් එක්ක කියනවා හරීම සතුටින් අනේ ස්වාමීනි මම හෙදියක් විදිහට රස්සාව කරපු කෙනෙක්. මට හිතෙනවා මගේ ජීවිතේ මට ලැබුණු රස්සාව මට හොඳට පින් රැස් කරගන්නම ලැබිච්ච රස්සාවක්. මොකද මං කළේ ගිලන් වෙච්ච අයට උදව් කරන එකමයි. ස්වාමීන් වහන්සේ හෙදියක් විදිහට මගේ ළඟට එනකොට ලෙඩ වෙච්ච අය මගේ දුවක් වගේ කෙනෙක් නම් මං හිතනවා මේ මගේම දුව කියලා. මගේ පුතෙක් වගේ කෙනෙක් නම් මං හිතනවා ස්වාමීනි මේ මගේම පුතෙක් කියලා. මගේ තාත්තා අම්මා වගේ නම් මං මගේම අම්මා තාත්තා කියලා හිතලා උපස්ථාන කළා. ස්වාමීනි පාලනය කරගන්න බැරි ලෙඩෙක් ඇරෙන්න මං සාමාන්‍ය ලෙඩුන්ට සැරවැර වෙලා නැහැ. ඒ අය කායිකවත් වැටිලා ඉද්දී මං ඒ අයව මනසින් වටන්න උත්සාහ කළේ නැහැ. බලන්නේ වචන. ඒක සාමාන්‍යයෙන් තමන් හදවතින්ම ඒ දේ නොකළා නම් ওই වචන කියන්න බෑ. ඉව ස්වාමීනි මම කාටවත් එහෙම සැරවැර වෙලා නැහැ. ඇතැම් අවස්ථාවක ස්වාමීනි ලෙඩුන්ට එකපාර වමනේ එනවා. සමහරවිට වමනේ දාන්න නුසුදුසු තැන්වල වමනේ දාන්න නුසුදුසු තැනක වමනේ එනකොට ස්වාමීනි අනායාසයෙන්ම මට සිද්ධ වෙලා තියෙනවා. මං ඒ අයට වමනේ කරන්න මෙහෙම අත අල්ලලා තියෙනවා කිව්වා. හරි පුදුම සහගතයි. කියනවා මේ ස්වාමීනි මම හෙදියක් විදිහට මේ රැකියාව ආරම්භ කරපු කාලේ ඉඳලා විශ්‍රාම ගන්නකම් කවදාවත් හොරට අසං කරලා නැහැ. මං ස්වාමීනි වෙලාවට වැඩට ගියපු කෙනෙක්. ගොඩාක් දවස්වලට මං උවමනාවටත් වඩා කලින් වෙලාවට වැඩට ගියා. ඊළඟට මං කවදාවත් ඉහළ නිලධාරීන්ට දැනුවත් කරන්නේ නැතුව හොරට කලින් ඇවිල්ලා නැහැ. කලින් ඇවිල්ලා හොරට මං මේ හරි වෙලාව වෙනකම් වැඩ කළා වගේ රඟපාලා නැහැ. මම මගේ ජීවිතේ ස්වාමීනි එහෙම ගත කළේ. ඒක තමයි මගේ ධර්මය කිව්වා. ඇත්තෙන්ම බලන්න ඒ විදිහට රස්සාව කරපු නිසා කොච්චර සතුටක්ද නේ? දැන් ඒක පුළුවන් ද ආපහු ගිහිල්ලා අරගන්න. අපි තුමේ හෙදියක් විදිහට රස්සාව කළා කරනකොට ඔහේ ගණන් ගන්න නැතුව ඔහේ රැකියාව කළා වගකීම් බරක් ගන්න නැතුව. එයා වයසටපත් වුණා. එයාට පුළුවන් ද ආයෙ හදන්න එතන? ආයෙ හදන්න බෑ. එනිසා දැනුයි ඒක කරන්න තියෙන්නේ. තමන් දරුවෙක් විදිහට දෙමව්පියන්ට සිද්ධ වෙන්න ඕන වගකීම් කළාද කියලා බලන්න. තමන් බිරිඳක් ස්වාමි පුරුෂයෙක් විදිහට ඒ බිරිඳ ස්වාමි පුරුෂයාට වෙන්න ඕන අන්‍යෝන්‍ය වගකීම් ඉටු කරනවද කියලා බලන්න. දෙමව්පියෝ විදිහට දරුවන්ට ඊළඟට ගුරුවරු විදිහට දරුවන්ට ශිෂ්‍යයෝ විදිහට ගුරුවරුන්ට ඥාතීන් විදිහට ඥාතීන්ට මිත්‍රයෝ විදිහට මිත්‍රයන්ට තමන්ගේ වගකීම තමන් ඉෂ්ට කරනවද කියලා බලන්න. අපි රටක ජීවත් වෙන රටවැසියෝ විදිහට අපි එකිනෙකාට තියෙනවා නම් මම මේ රටේ ජීවත් වෙන මිනිසෙක් විදිහට නුසුදුසු විදිහට මං ජීවිතය ගත කරන්නේ නැහැ කියලා ලස්සන රටක් හැදෙනවා. එක එක්කෙනාට චෝදනා කර කර හිටියාට නම් කවදාවත් ගොඩනැගීමක් වෙන්නේ
පරිහානියක්මයි. ඇත්තම චෝදනා කළ යුත්තේ එක එක්කෙනාට නෙවෙයි තමන්ටමයි. තමන් පැත්තටම හැරිලා බැලලා තමන්ගේ අඩුපාඩු හදා ගන්න ඕන. තමන් පුංචිවත් දෝෂයක් කරන්නේ නැත්නම් ලස්සනට ගොඩ නැගෙවි. ඔබ හිතන්න මෙහෙම යම්කිසි කෙනෙකුට ලස්සන වැටක් ගහන්න උවමනා වෙනවා. ලස්සන වැටක් එයාට හදා ගන්න ඕන. එයා ඒ වැට ලස්සනට හදනවා නම් එයා කළ යුත්තේ ඒ වැටේ එක කණුවෙන් කණුව ලස්සනට හදන එක නේද? එයා හැම කණුවක්ම හොඳට හොයලා බලලා ලස්සනට හිටවනවා. කණු ටික ලස්සනට හිටුවනම් ඒ කණු ඔක්කොම එකතු වෙලා හැදෙන වැට කැත වේද? නෑ. කණුවෙන් කණුව ලස්සනට හදනකොට ලස්සන වැටක් හැදෙනවා. ශක්තිමත් දන්වැලක් හදාගන්න ඕන කෙනා කළ යුත්තේ හැම පුරුකක්ම ශක්තිමත් හදන එක. එතකොට පුරුකෙන් පුරුක එකතු වෙලා හැදෙන ඒ දන්වැල ඇත්තටම ශක්තිමත් දන්වැලක් වෙනවා. ඉතින් ඒ නිසා වගකීම් ඉසිලීම කියන එක තමන් තමන්ගේ හිතට අරගත යුතු එකක්. අන්න ඒ කෙනාට සිතේ සතුටත් උපදිනවා. ඊළඟට සැප පැසසුම් සැලසීයයි. තමන්ගේ හෘද සාක්ෂියත් තමන්ට ප්‍රශංසා කරනවා. ඒ වගේමයි ලෝකේ නුවණැත්තු බුද්ධ ආදී සත්පුරුෂයෝත් තමන්ට ප්‍රශංසා කරනවා. දැන් අද මේ බණපදේ අහනකොට තමන් රැකියා කරන ස්ථානයේ වගකීම් සහගතව රස්සාව කරන කෙනෙක් අහගෙන හිටියනම් මේ බණපදේ සතුට උපදින්නේ නැද්ද? සතුටක් උපදිනවා. බුදුරජාණන් වහන්සේගේ ප්‍රශංසාවට ඔහු ලක් වෙනවා. පවිවේක රසම් පීත්වා රසං උපසමස්සච නිද්දරෝ හෝති නිපාපෝ ධම්මපීති රසම් පිබන්ති. විවේක රසය වළඳා සංසිඳීමේ රසය ලැබගෙන කෙලෙස් පීඩා නැති හැම පවින් දුරු වූ කෙනා පානය කරන්නේ සතුට පිරි සදහම් රසයමයි. යම් කෙනෙක් පවිවේක රසම් පීත්වා උදකලාවේ දහම් සුවය විඳීමේ රසය කෙනෙක් අනුභව කරනවා නම් ඒ රසය වළඳිනවා නම් රසං උපසමස්සච කෙලෙස් සංසිඳවීමෙන් ලබන රසය ජීවිතේ වළඳනවා නම් අනුභව කරනවා නම් නිද්දරෝ හෝති නිපාපෝ ධම්මපීති රසම් පිබං. ධර්මයේ පුරුදු කරලා ඒ ධර්මයේ පුරුදු කිරීමෙන් යම් මේ රසයක් ලබනවා නම් දහම් රසයක්. ඒකේ ඇති වැරද්ද මොකද්ද? ඒකේ ඇති දෝෂය මොකද්ද කියලායි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ. අපේ තිලෝගුරු ගෞතම රහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ චාපාල චෛත්‍ය ස්ථානයේදී පිංගුතුනේ ආයු සංස්කාර ධර්මයන් අත්හැරියා. ඒ පිරිනොම් පාන්ට මාස 3කට පෙර. පිරිනොම් පාන්න මාස 3කට කලින් බුදුරජාණන් වහන්සේ ආයු සංස්කාර අත්හරිනකොට මේ මහ පොළොව කම්පිත වෙලා ගියා. එතකොට ආනන්ද ස්වාමීන් වහන්සේ විමසුවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ මහා පෘථිවිය කම්පිත වුණේ ඇයි? බුදුරජාණන් වහන්සේ එතකොට වදාලා ආනන්දය අදින් 3 මාසක් ගත වෙච්ච තැන වෙසක් පුර 15ක පුන් පොහෝ දිනයේ බුදුරජාණන් වහන්සේ අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් පිරිනොම් පානවා කියලා. ඉතින් ඒ කාලේ ওই කතාව හරියට ප්‍රසිද්ධ වුණා දඹදිව. අනේ අපගේ බුදුරජාණෝ තව 3 මාසයි වැඩ ඉන්නේ. තව මාස 3කට පස්සේ තථාගත අරහත් සම්මා සම්බුදු හිරු මණ්ඩල මේ ලෝකෙන් බැස යනවා. අපිට ආයේ බුදුරජාණන් වහන්සේ දකින්න ලැබෙන්නේ නැහැ කියලා ඕක හරියට ප්‍රසිද්ධ වුණා ඒ කාලේ. දැන් හිතන්න පින්වතුනේ ඒ කාලේ අපි හිටියානම් බුදුරජාණන් වහන්සේ ජීවමානව වැඩ ඉඳලා පිරිනොම් පානවා කියන එක අහද්දි කොච්චර සංවේගයක් කොච්චර වේදනාවක් හටගනීදනේ. ආන් එහෙම වේදනාවක් හටගත්ත භික්ෂුන්ට ධර්ම අවබෝධ නොකරපු භික්ෂුන් වහන්සේලා තැන තැන එකතු වෙලා අඬ කතා කරන්න පටන් ගත්තා. ඒ කාලේ කොයි විහාරයට ගියත් භික්ෂූන් කාණ්ඩ එකතු වෙලා අඬනවා. දුක් වෙනවා. දුක් සහගත කතාවෙන් යුක්තයි. අනේ අපේ බුදුරජාන් වහන්සේ පිරිනුවම් වඩිනවලු බලන්ට ආයස්මතුනි අපට හිටපු එකම පිළිසරණ නැතුව යන හැටි. දැන් මෙහෙම නොයේ කතා බහ.
ඔය අතර හිටියා එක තිස්ස කියලා ස්වාමීන් වහන්සේ නමක්. මේ තිස්ස ස්වාමීන් වහන්සේ කල්පනා කළා අහු මගේ ශාස්තෘන් වහන්සේ අදින් මාස 3ක් ගියපු තැන පිරිනිවන් වඩිනවා. මාහට සැනසීම පිණිස දහම් දෙසූ මගේ ජීවිතේ සුවය පිණිස දහම් දෙසූ බුදුරජාන් වහන්සේ මට තව දැක ගන්න ලැබෙන්නේ 3 මාසයක් විතරයි. අනේ ඒ බුදුරජාන් වහන්සේ ලෝකෙන් නොපිනී යනකොට මං කොහොමද ඒක දරාගන්නේ? මං බුදුරජාන් වහන්සේට කොච්චර ආදර ගෞරවයෙන් යුක්ත කෙනෙක්ද? මං කොහොමද ඒක දරාගන්නේ? මට ඒක දරා ගන්න පුළුවන් වෙන්නේ මං නිකොලෙස් වුණොත් විතරයි. කම්පා කරවන්න බැරි හිතක් මං ඇති කරගත්තොත් මට පුළුවන් වෙයි ඒක දරා ගන්න. ඒ නිසා මම මේ 3 මාසය ඇතුළත කොහොම හරි කෙලෙස් නසනවා. අකම්පිත සිත මං ඇති කරගන්නවා කියලා මේ තිස්ස ස්වාමීන් වහන්සේ හිතුවා. හිතලා දැන් මේ තිස්ස ස්වාමීන් වහන්සේ අනිත් භික්ෂුන් වහන්සේලාත් එක්ක කතා බහට යන්නේ. පාඩුවේ පැත්තකට වෙලා භාවනා කරනවා, සක්මන් කරනවා, වීර්ය වඩනවා. තමන් වහන්සේ පිණ්ඩපාත කරගෙන ආවට පස්සේ ආයෙ පිණ්ඩපාත වෙලා වෙනකන් ඒ තිස්ස ස්වාමීන් වහන්සේගේ වැඩේ එක්ක සක්මන් කරලා භාවනා කරනවා, එක්ක වාඩි වෙලා භාවනා කරනවා. කතා බහට යන්නේ. මොකද තිස්ස ස්වාමීන් වහන්සේ දැක්කා ඒ කතා බහකට ගියා කියලා කිසි වැඩක් නැහැ. කවුරුත් අර්ථවත් දෙයක් කතා කරන්නේ නැහැ. ඔහේ ඉතින් බුදුරජාණන් වහන්සේ පිරිනොම් වඩිනවලු අපි මොකද කරන්නේ? අපි අන්තර අසරණ වෙනව නේද? මේ වගේ ඒවා තමයි එතන යන්නේ. ඉතින් මේ ස්වාමීන් වහන්සේ ඒකට කැමති වුණේ නැහැ. කතා බහට ගියේ නැහැ. පස්සේ අනිත් භික්ෂුන් වහන්සේලා දැක්ක මේ ස්වාමීන් වහන්සේගේ වෙනස. ඒ ස්වාමීන් වහන්සේලා අහනවා මේ ස්වාමීන් වහන්සේගේ ආයුෂ්මත් තිස්සේනි ඔබට ආරංචි නැද්ද බුදුරජාණන් වහන්සේ තව 3 මාසෙකින් පිරිනොම් වඩිනවා කියලා? නෑ ආයුෂ්මතුනි මටත් ආරංචි. ඉතින් ඔබට දුකක් නැද්ද? ඔබේ හදවතේ වේදනාවක් නැද්ද ශාස්ත්‍රුන් වහන්සේ පිරිනොම් වඩිනවා කියලා? මේ බලන්න අපි තැන් තැන් වල එකතු වෙලා කතා කරන හැටි ඒ ගැනම ඔබට වගේ වගක් නැහැනේ. ඔබ ඔබගේ පාඩුවේ භාවනාවේ දැන් බුදුරජාණන් වහන්සේ පිරිනොම් වඩිනවා කියලා එක දැනගෙනත් ඔබ කොහොමද ඔහොම බණ භාවනා කරන්නේ? මේ භික්ෂුන් අහනවා. එතකොට අර තිස්ස ස්වාමීන් වහන්සේ නිශ්ශබ්දයි. මොකුත් කිව්වේ නැහැ. පස්සේ මේ භික්ෂුන් වහන්සේලා බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා තිස්ස ස්වාමීන් වහන්සේට චෝදනාවක් ගොනු කළා. කිව්වා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ තථාගතයන් වහන්සේ අදින් 3 මාසයක් ඇතුලේ පිරිනිවන් වඩිනවා. ස්වාමීනි අපිට හරි සංවේගයි. අපිට උහුලන්ටත් අමාරුයි. ඒ වුණත් ස්වාමීනි අර තිස්ස තෙරුන් වගේ වගක් නැතුව උන්වහන්සේගේ පාඩුවේ උන්වහන්සේ භාවනා කර කර ඉන්නවනේ. කොහොම කරනවද මන්ද? අපිට නම් තේරෙන්නේ ස්වාමීනි ඒ තිස්ස තෙරුන් හට බුදුරජාන් වහන්සේ ගැන කිසි ගෞරවයක්, කිසි ආදරයක්, කිසි ප්‍රේමයක් නැහැ කියලායි. බුදුරජාන් වහන්සේ මේ කාරණේ දැනම තිස්ස තෙරුන් වහන්සේව කැඳෙව්වා. කැඳවලා අහනවා තිස්ස ඇත්තද මේ අනිත් අය ඔබ ගැන කියන කාරණේ? ඔබට ශාස්ත්‍රුන් වහන්සේ ගැන ආදරයක් නැතිලු, ප්‍රේමයක් නැතිලු, ගෞරවයක් නැතිලු? ශාස්ත්‍රුන් වහන්සේ පිරිනොම් වඩිනවා කියලා වගේ වගක් නැතිලු? ඇත්තද මේ කියන කාරණේ? එතකොට කියනවා තිස්ස ස්වාමීන් වහන්සේ අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ බුදුරජාන් වහන්සේ ගැන තියෙන ආදරය, ප්‍රේමය, ගෞරවය නිසාමයි ස්වාමීනි මං මෙන්න මෙහෙම අදිෂ්ඨානයක් කළේ. මගේ බුදුරජාන් වහන්සේ පිරිනිවන් වඩින මොහොතේ අකම්පිත සිතක් ඇතුව ඉන්න නම් මං වීරියෙන් භාවනා කරලා කෙලෙස් නසනවා. කෙලෙස් නසලාමයි මට සැනසීමක් තියෙන්නේ කියලා. ස්වාමීනි මම ඒකමයි කිව්වා මේ බණ භාවනා කරන්නේ. ඒකමයි කිව්වා වීරිය වඩන්නේ. ලෝකනායක වූ තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඒ මොහොතේ තිස්ස තෙරුන් අරඹයා සාදුකාර පැවැත්තුවා. සාදු සාදු පින්වත් තිස්ස. පින්වත් තිස්ස යම් මේ කුලපුත්‍රයෙක් ගිහි ගෙදර අත්හැරලා පැවිද්දට පත් වෙලා ඉන්නවා නම් ඔබ වගේ තමයි වෙන්න ඕනේ. ඔබ ඔය කල්පනා කරපු විදිහමයි හරි තිස්ස. තිස්ස වීරිය වඩන්ට ඔබට ධර්ම අවබෝධ කරන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේම වදාලා. ඒ වෙලාවෙත් භාග්‍යතුන් වහන්සේ මේ ගාථාම වදාලා. පවිවේක රසං පීත්වා හුද්දේ කලාවේ දහම් රසය වැළඳීමේ වරද මොකක්ද? රසං උපසමස්සච තමන්ගේ අභ්‍යන්තරයේ තියෙන රාග, ద్వේෂ, මෝහ ආදී අනේක ප්‍රකාර කෙලෙස් සංසිඳ වීමේ ඇති
වරද මොකක්ද? නිද්දරෝ හෝති නිප්පාපෝ ධම්ම පීති රසම් පිබං. ධර්මයේ පුරුදු කිරීම නිසා යමෙක් දහම් රසය වළඳනවා නම් එහි ඇති වරද මොකක්ද? මේ ලෝකේ යන්තාක් රසයක්ද? ඒ රසයන් අතර අග්‍රම රසය, ඒ රසයන් අතර උතුම්ම රසය දහම් රසයයි. සබ්බ රසෝ ධම්ම රසෝ ජිනාති. සියලු රසයන් පරදවා දහම් රසයම ජයගන්නේය. රසෝ රසානම් පරමෝ තිලෝකේ. දහම් රසය යනු මේ තුන් ලොවේ ඇති රසයන් අතර අග්‍රම රසයයි. ඔන්න ඔය විදිහට බුදුරජාන් වහන්සේ මේ හිරි සූත්‍ර දේශනාව නිමා කළා. අර ප්‍රශ්න 4ටම පිළිතුරු ලබා දීලා. මොනවද මේ ප්‍රශ්න 4? ඇසුරු නොකළ යුතු මිත්‍රයා කවුද? බුදුරජාන් වහන්සේ මනාකොට පැහැදිලි කළා. දෙවෙනි ප්‍රශ්නේ ඇසුරු කළ යුතු මිත්‍රයා කවුද? බුදුරජාන් වහන්සේ ඒකත් මනාකොට පැහැදිලි කළා. වීරියවන්තයාට කුමක් කළ හැකිද? බුදුරජාන් වහන්සේ වදාලා වගකීමෙන් කටයුතු කරන වීරියවන්තයා සිතේ සතුට උපද්දාගෙන නැනවතුන්ගේ ප්‍රශංසාවට ලක්වන්නේ වෙයි. ඊළඟට ඇහුවා මේ ලෝකේ තියෙන උතුම්ම රසය කුමක්ද? මේ ලෝකේ තියෙන උතුම්ම රසය දහම් රසයයි. ඉතින් පින්වතුනි අපිටත් තථාගත රහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උතුම් සම්බුද්ධ ශාසනය බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මයේ මුණ ගැහිච්ච නිසා ලෝකේ රසයන් අතර අග්‍රම රසය අපිට ලැබිලා තියෙනවා. ඒ රසය පානය කරන කෙනාට ජීවිතේ සැනසුමක්මයි ලැබෙන්නේ. බලන්න දහම් රසය වැළඳුවේ කවුද මේ ලෝකේ? මේ ලෝකේ සියලු රහතන් වහන්සේලා දහම් රසය වැළඳුවා. මේ ලෝකේ සියලු මාර්ගඵලලාභී උත්තමයෝ දහම් රසය වැළඳුවා. දහම් රසය කියන එක සාමාන්‍ය අයට වළඳන්න බෑ. ඒක මහා පුරුෂයෝ වැළඳපු එකයි. ශ්‍රද්ධාව කියන බලය තියෙන අයමයි දහම් රසය වළඳන්නේ. ඒ නිසා ශ්‍රද්ධාව ඇති කරගෙන මේ සම්බුද්ධ ශාසනය තුල දහම් රසය වළඳා දහම් රසයෙන් සුවපත් වී අපටත් ගෞතම සම්බුදු සසුනේ පිහිට පිරිසන්න ලබන්නට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. රැස් කළා වූ උදාරතර පුණ්‍ය ධර්මය සියලු දෙවියෝ සතුටු සිතින් අනුමෝදන් වෙත්වා අනුමෝදන් වෙත්වා අනුමෝදන් වෙත්වා. පින් අනුමෝදන් වන සියලු දෙවියෝ දිව්‍ය සැපෙන් දිව්‍ය ආශ්චර්යයෙන් වැඩෙත්වා. සක් දෙවිදානෝ සතරවරන් දෙවිවරු සෙම්පති දෙවිවරු ඒ වගේම අපගේ ඉෂ්ඨකාමී හිතකාමී සියලු දෙවිවරු මේ පිනෙන් සැපවත් වී අප සියලු දෙනාව ආරක්ෂා කරත්වා. සාදු සාදු සාදු. රැස් කළ උදාරතර පුණ්‍ය ධර්මය අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමින් වහන්සේට අනුමෝදන් වෙත්වා. මහමෙවුනා වාසී රටලෝක වාසී මහසඟරුවන පින් අනුමෝදන් වෙත්වා. අනගාരികා මෑණියන් වහන්සේලා සිල්මෑණියන් වහන්සේලා පින් අනුමෝදන් වෙත්වා. උතුම් පැවිදි බව අපේක්ෂාවෙන් සිටින උපාසක උපාසිකාවෝද පින් අනුමෝදන්ව ගෞතම සම්බුදු සසුනේ ධර්මාවබෝධයෙන් සැනසෙත්වා. සාදු සාදු සාදු. 60 වන ජන්මදිනය සමරන හෙද නිලධාරිණී පින්වත් KGP කාන්තිලතා මහත්මිය මේ සියලු පින් අනුමෝදන්ව නිදුක් නිරෝග සුවය ලබත්වා. දීර්ඝායුෂ සම්පන්නිය ලබත්වා. තමන්ගේ ජීවිතයට තව තවත් බොහෝ පින් රැස් කරගෙන ගෞතම සම්බුදු සසුනේ ධර්මාවබෝධයෙන් සැනසෙන්න වාසනාව ලැබෙත්වා කියලා අපි ආශිර්වාද කරනවා, සෙත් පතනවා. පින්වත් කාන්තිලතා මහත්මිය ඇතුළු පවුලේ හැමදෙනා නමින් මියගිය සියලු ඥාති සමූහයා පින අනුමෝදන්ව ඥාතීන්ගේ පරලෝ ජීවිතයේ සැපයෙන් සැපයටම පත්වෙත්වා. අපගේ ඥාතීන් ඉක්මන් භවයකදීම සංසාර දුකින් අත් මිදෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් ඥාතීන්ට පින් අනුමෝදනා සිදු කරන්න. අද දවසේ මේ උතුම් වූ ධර්ම දානමය පින්කම සිද්ධ කරපු අමිල නිවස අංකෙලි පිටිය පදිය පැලල්ල යන ලිපිනේ පදිංචි 60 වෙනි ජන්මදිනය සමරන හෙද නිලධාරිණී පින්වත් KGP කාන්තිලතා මහත්මියටත් ඒ මහත්මියගේ ආදරණීය ස්වාමි පුරුෂයාටත් ආදරණීය මෑණියන් හටත්
ඒ වගේම ආදරණීය දරුවන් තිදෙනාටත් සහෝදරියන් තිදෙනා සහ මේ ධර්ම දානය වෙනුවෙන් සම්බන්ධ වෙච්ච සියලු දෙනාටත් මේ සියලු පින් අනුමෝදන් වෙලා සියලු දෙනා නිදුක් නිරෝග සුවයම ලබත්වා දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා ඒ ධර්ම දානය කරන පින්වතුන්ලා බලාපොරොත්තු වෙන පරිද්දෙන් ලෝකවාසී සියලු දෙනාට මේ පිනේ ආශිර්වාදයෙන් සියලු සිත සැලසේවා. පින්වතුන්ලා කරන කියන රැකිරක්ෂා ව්‍යාපාර දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදී සෑම සියලු දේ ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක කරගෙන පෙනෙන නොපෙනෙන කරදර බාධා වලින් තොරව පින්වතුන්ලා හැම දිනාට සැනසille ජීවිත ගත කරන්නට ලැබේවා. ජීවිතයට යහපත කියා දෙන උතුම් කලන මිතුරු ඇසුර තව තවත් ශක්තිමත්ව ජීවිතයට එකතු වේවා. කිසි කලෙකත් පවිටු මිතුරන්ගේ ඇසුරක් පින්වතුන්ලගේ ජීවිතවලට නොලැබේවා. තමන්ගේ ජීවිතේ හොඳට පින් රැස් කරගෙන සුවසේ ගුණදහම් දියුණු කරගන්න පින්වතුන්ලා හැමෝම වාසනාවන්ත වේවා. අද ධර්ම දාන කරපු පින්වතුන්ලත් ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික පින්වතුන්ලා සියලුම දෙනාත් ඒ වගේම ශ්‍රද්ධා රූපවාහිනියේ කාර්ය මණ්ඩලයේ පින්වත් හැම දෙනාත් නිරතුරුව දහම් පද ශ්‍රවණය කරන මේ සදහැවතුන්ලා සියලු දෙනා ගෞතම සම්බුදු සසුන තුලම ධර්මාවබෝධයෙන් සැනසීම ලබත්වා. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.